साधु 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 पिन्नोसी मे उतुम सधर्म देशनाव मिलतिं उबोवितगिन इन्नट सिय बतिबर दायकत्वे लबा दिन्ने उहुमीय इदुरुवेल्ल जयपाय यन लिपिनि पदिंचि के एन निमल जयतुंग महता विसिन එසේනම් සදර්ම දේශනාව පැවැත්වීම සඳහා පින්වත් ස්වාමීන් වහන්සේට ගෞරව නමස්කාර පූරකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. තමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස යෝ සීලවා සීලවන්තේසු දදාති දානං ධම්මේන ලද්ධං සුපාසන්න චිත්තෝ අබිසද්දහං කම්ම පලං උලාරං තං වේදානං විපුල පලන්ති භූමි වැඩම කොට වදාළ අතිගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේලා ප්‍රධාන මහා සංඝරත්නයෙන් අවසරයි සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සෑහෙන පිරිසක් මේ සන්ධ්‍යා කාලයේ පුරාම මේ ඓතිහාසික වූ රත්නමාලී චෛත්‍ය රාජානන් වහන්සේ වැඩ සිටින මේ මහමෙවුනා උයනේ ජීවමාන ලෞතර බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් බොහෝ පින්කම් සිදු කරලා මේ පින්කම් මාලාවේ අවසාන අංගය හැටියට භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මය ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි ඉතාමත්ම ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වූත් ධර්මානුකූල වූත් මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසීමේ පරම පවිත්‍ර චේතනාව මුදුන්පත් කරගෙනයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කොට වදාළ
मे लोक धातु अति सियलूम दान्यन अभिभावने कले महत्पल महानिसंसदायक दाने मे तथागत श्री सद्धर्म दाने आई भाग्यतुन वहांसे गेंग मे कारणाव विमसुवे सक्र देवेंद्रयन वहांसे भाग्यतुन वहांसे एवेला वेई पहदरी कले मे सियलूम दान्यन अभिभावने कले महत्पल महानिसंसदायक लोवे अति एकम दाने श्री सद्धर्म दाने बावत मे पिंका मालावे एक अंगयक हटियते मे महत्पु सद्धर्म दान मे पिंकमदे मे विलावे संपूर्ण करगंड मे पिन्नतुन कटियतु कला विशेषेन मे पिंक मे प्रधान दायकत्वे दरने निमल जयतुंग महात्मा भिक्षुन वहांसे लागे अववाद अनुशासना हेतु विशाल पिरिसक कुरुणयागल प्रदेश इंदल मे स्थानेट एक्करगेन अविल्ला ए आयट सियलु पहसुकं सपया देमिन सियलु देनाम मे महापिंकमट संबंध करवला मे वेनकोटत महत्फल महानिसंसदायक कुशल अत्पत करवमिन सद्धर्म दानय ए सियलु देना वेनुविन පිලිගන්වමින් තවත් මහා කුසලයක් අත්පත් කරවන්න සූදානම් වෙන මොහොතේ ධර්ම දේශනාවේ පින්කම් මාලාවේ දායකත්වයේ දරණ නිමල් ජයතුංග මහත්මයා ඇතුළු පවුලේ අය එතුමාට උදව් කළ උපකාර කළ සහයෝගයේ දුන්න කල්යාණ මිත්‍රත්වයෙන් බොහොම ඉහළ පින්කමක් සාර්ථක පින්කමක් සිද්ධ කරගන්න आशीर्वाद कल महासंगरत्ने अतुल सीर देना वहन सेला महत्व कुसल रस कर गिन सिटिन मुहत में सदैव तुंद पिंग रस कर गिन सिटिन मुहते सद्धर्म श्रवणान संसयात पत करवान सूदानं वेन्नी पिन तने सद्धर्म श्रवणे किरी मद में सासने उगन वावादाल महाबलगतुम पिंकमा सद्धर्म श्रवणे करण अतरे मार्ग फल लभुआ सद्धर्म श्रवणे कर आयुष वैडि कर गत्ता सद्धर्म श्रवणे कर जीविते निवेदि कर गत्ता सद्धर्म श्रवणे कर सतरापाय इतरे अंड मग सकस कर गत्ता मे सद्धर्म श्रवणे रस कर गण पुलवां कुशलानि संस प्रमाणे असीमांतिकाय එමනම් භාග්‍යතුන් වහන්සේ දේශනා කළ විදිහටම සද්ධර්ම ශ්‍රවණය කරන්න පුළුවන් වුණොත් ඒ තමයි අති උත්තරීතර වූ සද්ධර්ම ශ්‍රවණය කිරීම බවට පත් වෙන්නේ කොහොමද භාග්‍යතුන් වහන්සේ බණ අහන්න දේශනා කළේ බුදුරජාණන් වහන්සේ බණ අහන්න දේශනා කළේ සද්ධර්ම ශ්‍රවණය කරන ලොකු කුඩා ඕනෑම කෙනෙක් කොතන කොයි වෙලාවෙ බණ ඇහුවත් महत् बलापुरुत्वखितेत्यागन सद्धर्म श्रवणे कलेतु भवाई ए बलापुरुत्व तमाई मे धर्म देशनाव श्रवणे करन अतरतुरदीम मागे पंच नीवरण धर्मयं यटपत् वेवा सप्त बोध्यांग आदि धर्मयं वेडी द्यून वेवा मे देशनाव अतरतुरदीम मट उतुम मार्ग पलयत अवबोध वेवा किन सिति युक्तवम सद्धर्म श्रवणे करेतु ए प्रार्थना विं युक्तवम अपि सद्धर्म श्रवणे करमु पिनतुनि धर्म देशनावे मातृकाव हटियत यदागत गाथा रत्नय दक्षिणा विभंग सूत्रे संधां विन गाथावलिं एका यो सीलवा सीलवंतेषु ददाति दानं धम्मेन लद्दं सुपसन्न चित्तो अभिसद्दहं खम्म पलं उलारं तं वेदानं विपुल पलंति भूमि दक्षिणा विभंग सूत्रे दाने पिलिबंदु बोम वटिना कर्णु कारणा रसक अनावरणे करमिन लोक सत्यात अनुकंपावें भाग्यतुन वहांसे सिदुकले उत्तरीतर देशनावंगिं तवेका ते देशनावति दीर्घाय नमुत मे काल वेलावे एतरं दीर्घव साकच्छा करन्न इड नेति निसा मे गाथा रत्ने
ටිකක් කෙටියෙන් සාකච්ඡා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ ගාථා රත්නේ සරල තේරුම ගැන කල්පනා කළොත් යෝ සීලවා සීලවන්තේසු දදාති දානං. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යමෙක් දම්පැන් පූජා කරලා මහත්ඵල මහානිසංසදායක කුසල් ලබන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ පුද්ගලයා කොහොමද දානයක් දිය යුත්තේ කියන කාරණාව මෙතන සඳහන් කරනවා. බොහෝ දිනාට හැඟේවි මේ දානය කියන මාතෘකාව පිළිබඳව අපිට කොයිතරම් දැනුමක් තියෙනවද, අපිට කොයිතරම් අවබෝධයක් තියෙනවද, අපි කොයිතරම් දන් දීලා තියෙනවද, දන් දෙන්න ওই තරම් මොනවා ඉගෙන ගන්නද එහෙම හිතෙන්නත් පුළුවන්. නමුත් මේ ගාථාව අපි ටිකක් විස්තර කරලා බලමු දානේ පිළිබඳව කොයි තරම් දැනගත යුතුද කියලා. යෝ සීලවා යම් කෙනෙක් දානයක් දෙන්න තීරණය කළොත් ඉස්තරලාම දන් දෙන දායකයා සිල්වත් විය යුතුයි කියලා දේශනා කළා. සීලවන්තේසු දදාති දානං. තමන් සිල්වත් වෙලා සිල්වතුන් උදෙසා දන් දිය යුතුයි කියලා දේශනා කළා. යෝ සීලවා සීලවන්තේසු දදාති දානං. ධම්මේන ලද්දං සුපසන්න චිත්තු. ඒ දානය සඳහා යොදන වස්තුව ඉතාම පිරිසිදුව ධාර්මිකව උපයාසපයාගත් වස්තුවක් විය යුතුයි. ඒ වගේම සුපසන්න චිත්තු ඉතාම පැහැදුන සිතින් යුක්තව ශ්‍රද්ධාව පෙරදරි කරගෙනම දන් දිය යුතුයි. අභිසද්ධහං කම්මඵලං උලාරං. පස්වෙනි කාරණාව කර්මය කර්මඵල විශ්වාසය මනාව ඇති කරගෙන දන් දිය යුතුයි. සංවේදානං විපුල පලන්ති භූමි. අන්න ඒ දානය තමයි විපුල ඵල ගෙනල්ලා දෙන මහත්ඵල මහානිසංසදායකම දානය කියන කාරණාව මේ ගාථා රත්නේ පැහැදිලි කරලා තියෙනවා. මේ කරුණු පහම සාකච්ඡා කරන්න දීර්ඝව බැරි වුණත් අපි එක කාරණාවක් දෙකක් හරි සම්පූර්ණ කරගන්න සාකච්ඡා කරමු. යෝ සීලවා මුලින්ම සඳහන් කළේ දන් දෙන දායක පාර්ශවයේ සිල්වත් විය යුතුයි කියලා. ඉනිසින දානේ කියන වචනය අපිට බොහොම අහලා ගුරුයි පුරුදුයි. නමුත් මේ ශාසනයේ එතරම්ම පහසුවෙන් සම්පූර්ණ කරන්න පුළුවන් කාරණාවක් නම් නෙමෙයි දානේ. අතිශයින්ම විශාල ප්‍රදේශයක පැතිරෙන පුළුල් වූ මාතෘකාවක් තමයි දානේ කියලා කියන්නේ. බෝසතාණන් වහන්සේ නමක් නියත විවරණ ලබා ගත්තට පස්සේ ආවර්ජනය කරනවා පෙර බුදුරජාණන් වහන්සේලා මේ සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කර ගැනීම සඳහා කුමන කුමන කාරණා සිදු කළේද. ඒ වෙලාවේ උන්වහන්සේට වැටහෙනවා මෙන්න මේ පාරමී 10 සම්පූර්ණ කරන්න අවශ්‍යයි කියලා. දස පාරමිතා කියලා කිව්වට පාරමිතා, උපපාරමිතා, පරමත්ත පාරමිතා කියලා පාරමිතා 30ක් සම්පූර්ණ කරන්න වෙනවා. අපි ඒකට කියනවා සමත්‍රිංසත් පාරමිතා කියලා. එමනම් මේ පාරමිතා අතර පළවෙනි පාරමිතාව තමයි දාන පාරමිතාව. අනික් පාරමිතා 9ම මේ දාන පාරමිතාව ඇතුලේ තියෙනවා. ඒ පාරමිතා සියල්ලම සම්පූර්ණ වෙන්නේ දාන පාරමිතාව විශේෂයෙන් සම්පූර්ණ විය යුතුයි. අනික් පාරමී 9ම සම්පූර්ණ කරලත් වෙස්සන්තර මහ බෝසතාණන් වහන්සේ අපවත් වෙනකම්ම දාන පාරමිතාව සම්පූර්ණ කළා. ඒ කියන්නේ දාන පාරමිතාව නැමැති විශාල භාජනය තුළ අනිත් පාරමිතා ටික අන්තර්ගතව තිබුණා වගේ. එහෙනම් ඉතා විශාලයි මේ දාන පාරමිතාව කියන කාරණාව. පැරණි කතාවක් එමු නැත්නම් විමාන වත්තු
ධර්මදේශනා ශ්‍රවණය කිරීම තුළින් අපි දැකලා තියෙනවා අපි අහනවා බොහොම පුංචි පුංචි දේවල් දානය කරලා පූජා කරලත් දෙව්ලොව ගියපු අය පිළිබඳව විමානවත් වේක තැනක සඳහන් වෙනවා මුගලන් මහරහතන් වහන්සේක දිව්‍යාංගනාවක් ගින් විමසනවා මනුස්ස ලෝකේ ඉන්න කාලේ මොනවාගේ පින්කම් කරලද මේ තරම් ආශ්චර්යමත් විදිහට ඉපදුනේ කියලා නමුත් මේ දිව්‍යාංගනාව කියන්නේ නැහැ කරපු පින්කම නමුත් රහතන් වහන්සේ නම තුන් පාරක් විමසනකම් කිසිම කෙනෙකුට උත්තර නොදී ඉන්න බෑ පළවෙනි පාර දෙවෙනි පාර විමසනකොට උත්තර දෙන්න ඕනේ එනිසා දිව්‍යාංගනාවකින් නැවත විමසුවා කියන්නේ ඔබ කරපු පින්කම මම දැනගෙන මනුලවට ගිහිල්ලා ප්‍රකාශ කරාම තව බොහෝ දෙනා එවන් පින්කම් කරලා සුගතිගාමි වෙයි. ඒ වෙලාවේ මේ දිව්‍යාංගනාව කියනවා ස්වාමීනි මම මනුෂ්‍ය ලෝකේ හිටපු කාලේ බොහොම දුප්පත්. මට පූජා කරන්න තරම් දේවල් තිබුණේ නැහැ. නමුත් ශ්‍රද්ධාසිත ඇති වෙච්ච වෙලාවේ මං දානයක් හැටියට පූජා කළේ කැකිරි ගෙඩියක් කියලා. තවත් දිව්‍යාංගනාවක් ප්‍රකාශ කරනවා අහපුවාම ස්වාමීනි මං එදා දානයක් හැටියට පූජා කරුවේ තිඹිරි ගෙඩියක් කියලා. මේ වගේ කාරණා ධර්මයෙන් ඇහෙනකොට දකින්නකොට කියවනකොට අපිට හිතෙන්නේ නැද්ද? එහෙමනම් අපේ ජීවිතවල අපි කරලා තියෙන දානමය පින්කම් කැකිරි පූජා කරලා තිඹිරි පූජා කරලා ලුණු ටිකක්වත් නැති කුඩු රොටි පූජා කරලා මේ තරම් තැන් වලට ගියා නම් කුසල් රජුණු ආත්ම භාව හයක් සක්‍ර දේවේන්ද්‍ර වෙලා හිටිය බව සඳහන් වෙනවා ආත්ම භාව හයක් මහා රාජ්‍යයක මහරජු වෙලා කටයුතු කරපු බව සඳහන් වෙනවා එහෙනම් ආත්ම හයක් දෙවි රජෙක් ආත්ම හයක් මහරජෙක් මේ තත්ත්වයට පත් වෙන්න කරලා තිබිච්ච පින්කමක් දානයක් බොහෝ දුගී දුප්පත් අවදියේක දානයක් දෙන්න හිතුණා නමුත් දෙන්න දෙයක් නැහැ ගෙදර ගිහිල්ලා බලනකොට කුඩු ටිකක් තිබුණා මේ කුඩු ටික අරගෙන පැල්වතුර ටිකක් දාලා අනානා ලුණු ටිකක් දාගන්න ගිහිල්ලා බලහම කටුවේ ලුණුත් නැහැ ලුණුත් නැතුව ඇල්වතුරෙන් අනාගත්ත කුඩු රොටියක් තමයි ගෙනහිල්ලා පූජා කළේ ආන්ගේ දානය නිසා තමයි මේ තරම් දෙවි රජෙක් මහරජෙක් හැටියට කටයුතු කරන්න පිම්පිරුනේ සුගතිගාමි වුණත් ඒ නිසා ඉතින් මේ වාගේ කරුණු සාකච්ඡා කරන්න ගියොත් බොහොම බොහොම දීර්ඝයි අපේ පින්තු නහල ඇති නන්දි මිත්‍රයෝදය පිළිබඳව මේ තැන යැයිට බොහොම හුරු පුරුදුයි දුටුගැමුණු මහරජ තුමා වෙනුවෙන් පහළ වෙච්ච මහා පුණ්‍යවන්තයෝ මේ යෝධයෝ දුටුගැමුණු නරපතීන්ගේ යෝධ බලෑණියේ මහා යෝධය හැටියට තමයි මේ නන්දි මිත්‍රයෝදය නම් දරන්නේ කොයිතරම් ශක්තිමත්ද නන්දි මිත්‍රයෝදය සඳහන් කරනවා නන්දි මිත්‍ර යෝධයාගේ ශක්තිය මිනිස්සු කෝටි දහහක ශක්තිය කියලා. තමන්ගේ ශරීරයේ ශක්තිය මිනිස්සු මධ්‍යම ප්‍රමාණයේ පුරුෂයෝ කෝටි දහහක ශක්තිය. මෙයා මේ තරම් ශක්තිය ලබන්නේ මොකද සංසාරි කරපු පින්කම? මහරහතන් වහන්සේ නමකට දානයක් පූජා කළා. මුව මස් සහිතව දානයක් පූජා කළා. මුව මස් දානයක් පූජා කරලා තියෙනවා. නිසු දන් දෙනවා ඉහි ලහනෝ ඇයි මේ කට්ටියට දන් දෙන්නේ ඇයි මොනවද ලැබෙන්නේ ඒගොල්ලෝ ඕගොල්ලන්ගේ නෑද අයොද ඇයි ආහාර දෙන්නේ ඒගොල්ලන්ට හොයාගන්න බැරිද එහෙම විස්තර ගොඩක් ඇහුවා ඒ වෙලාවේ තමයි දන් දෙන්නා කියන්නේ මේ අපේ කුල දේවතාවුන් වහන්සේලා ආර්ය මහා සංඝ රත්නය උන්වහන්සේලාට දම් පැන් පූජා කරාම උන්වහන්සේලාගේ සීල ගුණය ඉතායි හැලයි අපිට ස්වර්ග මොක්ෂ සම්පත් ලබා ගන්න තරම් පිං ගැස්සෙනවා නිවන් දක්නා ජාති දක්වා මතු හැම දවසකම අපිට බොහෝ ධන සම්පත් ලැබෙනවා පිං කරගන්න එනිසා අපි උන්වහන්සේලාට දන් දෙනවා ඒ වෙලාවේ තීරණය කළේ මමත් දානයක් දෙන්න ඕනේ තමන්ගේ අතේ ඒ වෙලාවේ තිබුණ මුදලට සෑහෙන්න තමයි මස් ගන්නෙ මස් කඩේට ගිහිල්ලා තමන්ගේ අතේ තියෙන මුදල් ටික දීලා මෙන්න මේකෙන්
මේ මුදල් අරගෙන මට දෙන්න පුළුවන් ප්‍රමාණයක් මස් දෙන්න. මෙයා ඉතින් මුව මසුත් අරගෙන ගෙදර ගිහිල්ලා මේ මස් උයනවා. විවිධ විදිහට උයනවා. සඳහන් කරනවා අඟුරු මස්ය, කටු මස්ය ආදී වශයෙන්. කිරි දාලා තියෙනවා, තෙල් දාලා තියෙනවා, මිරිස් දාලා තියෙනවා, බදලා තියෙනවා. එකම මාංශය විවිධ ව්‍යංජන හැටියට පිළියෙල කරනවා. එහෙම පූජා කළා තමයි මේ මේ ශරීර ශක්තිය අරගත්තේ. ඉතින් මේ කරුණ කීපය සඳහන් කළේ එතකොට අපිට හිතෙන්න පුළුවන් අර මුලින් සඳහන් කළා වගේ එහෙමනම් අපි දීලා තියෙන දාන කොහොමද? ඉතින් මේගොල්ලෝ කොහොමද මේ තරම් මේ පින් රැස් කරගත්තේ? සුගතිගාමී වුණේ මේ දාණය කියන කාරණාවේ මුල් හැඳින්වීමක් ආරම්භයක් හැටියට සඳහන් කරනවා දෙව්ලෝ යනවා කියලා. දානං සග්ගස්ස සෝපානං දාණය කියලා කියන්නේ ස්වර්ගයට යන ඉනිමඟ වගේ. මෙහෙම සඳහන් කරලා තිබුණට මේ කැකිරි පූජා කරලා තිමිරි පූජා කරලා කුදුරටි පූජා කරලා මේ දෙව්ලොව ගියේ මේ පූජාවේ තිබිච්ච මහත් වූ බලයක් නිසාම නෙවෙයි. මේ පූජාව කරපු සියලු දෙනා පූජාව කළේ ඒකට අවශ්‍ය මූලික කාරණාව සම්පූර්ණ කරලා. මොකද්ද මූලික කාරණාව? සීලෙහි පිහිටලා තමයි දන් දුන්නේ. අන්න ඒක තමයි මූලික කාරණාව. අන්න ඒකයි භාග්‍යතුන් වහන්සේ අපිට මනාව දේශනා කරලා තියෙන යෝ සීලවා සීලවන්තේ සුදදාති දානම්. මේ සීලයට තමයි ඊළඟට කොහාටද මේ පුජ්‍යලයා අරගෙන යන්නේ කියන එක තීරණය කරන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට කොහෙද උපදින්නේ කියන කාරණාව තීරණය කරන්න පුළුවන්කම තියෙන්නේ සීලයටයි. දාණයට කොහොමවත් බැහැ මං උපදින්නේ දෙව්ලොවද මනුලොවද බඹලොවද කියන කාරණාව තීරණය කරන්න දාණයට බැහැ. එනං උපදින තැන තීරණය කරන්නේ සීලය. එහෙමනම් දෙව්ලොව උපදුනා නම් මේ අය දෙව්ලොව උපදිය යුතුයි කියන කාරණාව තීරණය කරලා තියෙන්නේ ඒගොල්ලෝ ගාව තිබිච්ච සීලය. දාණයෙන් මොනවද අපිට හම්බ වෙන්නේ? මෙතන දාණයෙන් අපිට හම්බ වෙන්නේ ඉපදුනාට පස්සේ ලැබෙන්නේ මොනවද කියන කාරණාවයි දාණයෙන් තීරණය වෙන්නේ. හරියටම සිල්හි පිහිටන් නැතුව දන් දුන්නොත් අපිට මොනව ලැබෙයිද? උපදින්න සිද්ධ වෙයි ඇටෙක් වෙලා, අශ්වයෙක් වෙලා, මහ ලොකු මිලට ඇති කරන සුනකෙක් වෙලා මේ දන් දීලා. නමුත් මේගොල්ලෝ මොනතරම් දේවල් ලබනවද? ඔබට හොඳටම ප්‍රත්‍යක්ෂයි ඔබේ නිවෙස්වල ඉන්නේ සුනකියෝ මොන තරම් සැප විඳින අය ඉන්නවද? තමන්ගේ අම්මට ඒ තරම් සැපකුත් නැහැ. තාත්තට ඒ තරම් සැපකුත් නැහැ. සමහර දන්න තැන් තියෙනවා. සුනකයාගේ කටයුතු කරන්න සේවකව දෙන්නෙක් ඉන්නවා. සමහර නිවෙස්වල. මන්නේ මොන තරම් උපස්ථාන ලැබෙනවද කියලා. නාවන්න කෙනයි, කැම පිළියෙල කරන්න කෙනයි වෙනම සතා වෙනුවෙන්. හැබැයි එහෙම ඇතැම් තැන්වල අම්මගේ මල මූත්‍රා ටික තාත්තගේ මල මූත්‍රා ටික වයසට ගිහිල්ලා ඉදදී පිරිසිදු කරන්නවත් කෙනෙක් එහෙම කෙනෙක් නෑ. මොනවද මෙයාට මේ ලැබෙන උපස්ථාන? සංසාරේ මහ දන් පූජා කරපු වගේ ප්‍රතිඵලයි මේ ලැබෙන්නේ. ඇයි එහෙම කරලත් මෙයා සුනකාත්මිකට ගියේ? සිල් තිබුණේ නෑ. එහෙමනම් සක්වල ගැබ පුරවලා දන් දුන්නත් මේ සීලය කියන කාරණාව අත්‍යවශ්‍යමයි. සීලවන්තේසු දදාති දානං සිල්වතුන් උදෙසා දන් දිය යුතුයි. ඊළඟට භාග්‍යතුන් වහන්සේ සඳහන් කළේ එතකොට සිල්වතුන් උදෙසා දන් දෙන්න බැරුව ගියොත් දායකයට මහත්ඵල වෙන එකක් නැද්ද? දානේ ඒත් මහත්ඵල වෙනවා. ඒ කොහොමද? තමන් සිල්මත ඉන්න නිසා. ලෝකේ හැමදාම ආර්යයන් වහන්සේලා වැඩ ඉන්නවද? ලෝකේ හැමදාම මහා සංඝරත්නය නැහැ. ඒ කියන්නේ බුදුවරු ලෝකේ පහළ වෙන්නේ ඊටාම කලාතුරකින්. බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වුණොත් තමයි රත්නත්‍රයේ ලෝකේ වැඩ ඉන්නේ. එහෙනම් හැම කාලෙම රත්නත්‍රයේ වැඩ ඉන්නේ නැහැ.
එහෙනම් ආර්යයන් වහන්සේලා හැම කාලෙම නැහැ. මේ බුද්ධත්වයේ වෙනුවෙන් පාරමිතා පුරන බෝසතාණන් වහන්සේලා ලෝකේ ආර්යයන් වහන්සේලා වැඩ ඉන්නේම කෙටි කාලයයි. මේ කෙටි කාලෙන් විතරක් දාන පාරමිතාව සම්පූර්ණ කරන්න ගියා නම් උන්වහන්සේලාගේ පාරමිතා කාලය මොනතරම් දීර්ඝ වෙයිද? එතකොට මේ බුද්ධාන්තරයක් නැති කාලේ ආර්යයන් වහන්සේලා නැති කාලේ කොහොමද මේ බෝසතාණන් වහන්සේලා පාරමී සම්පූර්ණ කළේ? මෙන්න මේ වෙලාවේ තමන්ගේ ජීවිතයට කුසල් ඕනේ නිසා තමයි මේ බෝසතාණන් වහන්සේලා දාන පාරමිතාවෙන් සීල පාරමිතාවට මාරු වෙන්නේ. තමන් සිල්වත් වෙලා දන් දෙනවා. සමහර වෙලාවට අපි බොහෝ විට දකින්නේ අපේ සීලය පිළිබඳව කිසිම කල්පනාවක්, හැඟීමක්, උවමනාවක් ඇත්තේම නැහැ. නමුත් බලාපොරොත්තු වෙනවා අපේ ප්‍රතිග්‍රාහක පාක්ෂයේ සිල්වත් වෙලා හිටියද කියලා. සිල්වත්ද කියලා. සමහරලාට අද ඇතම් කෙනෙක් දානයක් දීලා ස්වාමීන් වහන්සේලා දානි ඉවරලා වැඩියට පස්සේ දොස් කියනවා. විවිධ වචන පාවිච්චි කරලා දොස් කියනවා. කරන්න දෙයක් නැති නිසා දන් දුන්නා. අපිට පින් සිද්ධ වෙනවද? එහෙම අයට දීලා මේ විවිධ දේවල් කියනවා අපිට අපිට ඇහෙනවා. ඉතින් හරි අපරාදී. ලොකු අවාසනාවක්. තමන්ගේ ආනිසංශයත් නැති කරගන්නවා. අනිත් එක එතකොට මහලුකු ප්‍රඥාවක් තිබුණේ නැහැ එතන. අපේ ජීවිතයේ ඉරණම ඒ කාගේවත් උඩ තියලා විසඳගන්න ලෑස්ති වෙන්නේ. අපි දානෙට වැඩමවාගත්ත ස්වාමින් වහන්සේ හෝ අපි දන් දුන්න වැඩි හිටියෝ හෝ වෙන කාගේ හරි සීලයක් මත මගේ සංසාරي සූපත් කරන්න මම බලාපොරොත්තු වෙන එක හරියනවද? මේකෙන් කන් හරියට අර අනුන්ගේ පහණෙන් එළිය බලන්න පුරුදු වෙලා හිටියා වගේ. ඒක මහලුකු අවසානන්තකමක් මේ බුද්ධ ශාසනයක ඉපදිනා. තමන් සිල්වත් වෙලා දන් දුන්නා නම් ප්‍රතිග්‍රාහකයා ළඟ සිල් තිබුණත් එකයි නැතත් එකයි. ප්‍රතිග්‍රාහකයා ළඟ තිබිය යුතු සීලය පිළිබඳව ප්‍රතිග්‍රාහකයා ඒ කාරණාව මනාව දන්නවා. උන්වහන්සේලා එහෙම සීල ගුණයක් නැතිනම් සාමාන්‍යයෙන් කෙනෙක් දෙන දානේ වළඳන්න සූදානම් වෙන්නේ නැහැ සීල ගුණයක් නැතුව. මොකද ඒ කාරණාව භාග්‍යතුන් වහන්සේ මනාව උගන්වලා තියෙනවා. සිල් නැතුව වැළඳුවොත් ඒක නිකන් අර ණයට අනුභව කළා වගේ වෙනවා. ඔහුට දෙන්න දෙයක් මං ගාව නැහැ. ණයට තමයි කෑම කෑවේ දාට. ඒ වගේ වෙනවා. අග්ගේ කන්දෝපමාදී සූත්‍රවල භාග්‍යතුන් වහන්සේ ඒ කරුණ මනාව දේශනා කරලා තියෙනවා. එhmenan අපිට බෑ කාගේවත් මූණ දිහා බලලා සිල් මනින්න, සිවුර දිහා බලලා සිල් මනින්න, ජීවත් වෙන තැන දිහා බලලා සිල් මනින්න, කරන කියන කටයුතු දිහා කතා බහ කරන දිහා බලලා සිල් මනින්න. සීලය කියලා කියන්නේ ආධ්‍යාත්මික උදයක්. ඒ නිසා තමන් සිල්වත් වෙලා දම් පූජා කරගත්තොත් අන්න අය ළඟ ප්‍රතිග්‍රාහකයා ළඟ සිල් ඇතත් නැතත් මතකමක් නැහැ. වේලාම බ්‍රාහ්මණතුමාගේ දානය පිළිබඳව කල්පනා කළා නම් අපිට මේකට හොඳ උත්තරයක් හම්බ වෙනවා. වේලාම බ්‍රාහ්මණ කියලා කියන්නේ අපේ බෝසතාණන් වහන්සේමයි. වේලාම කියන බ්‍රාහ්මණ අවදී උන්වහන්සේට හිතෙනවා මහ දානයක් පූජා කරන්න. උදේ පාන්දර නාගෙන සුදුවත් ඇඳගෙන රත්තරන් කෙන්ඩියකට පැම්පුරවගෙන තමන්ගේ මාලිගාවේ දොරකඩට ඇවිල්ලා අදිෂ්ඨානයක් කරනවා මාගේ දානය පිළිගන්න. ලෝකේ ආර්යයන් වහන්සේලා වැඩ ඉන්නවා නම් මේ රත්තරන් කෙන්ඩියේ තියෙන පැන් මහ පොළොව හා මුසු වේවා කියලා අදිෂ්ඨානයක් කරලා පැන් වැඩුවා. ඒක පැන් බිඳුවක්වත් මහ පොළොවට එකතු වෙන්නේ නැහැ. ඒ කියන්නේ ලෝකේ ආර්යයන් වහන්සේලා නැහැ කියන එකයි. මේක බුද්ධාන්තරයක් නෙවෙයි. දෙවනි වතාවට බ්‍රාහ්මණතුමා මොකද්ද කල්පනා කළේ? දන් දෙන දායකයා වෙච්ච මාගේ සීලය උතුම් නම් ඒ සීලයෙන් දන් දුන්නහම මට මහත්ඵල වෙනවා නම් මේ පෙන් මහ පොළොව හා එකතු වේවා. පෙන් වඩනකොට සත්තරන් කෙන්දී තිබිච්ච රිදීවන් ජල ධාරාව එසැනින්ම මහ පොළොව සිපගත්ත කියලා සඳහන් වෙනවා. එම්නම් ඒ තමන්ගේ සීලය නිසා දානයේ මහත්ඵල වේවා කියලා හිතුවා.
එනම් මේ කරුණ මනාව දන්න නිසා අපිට මේ ශාසනය තුල පින් කරගන්න තියෙන අවස්ථාව තාම තාම ඉතාම ඉහළයි. එතින් මේ කාරණාවත් අපි ශේපත් කළ යුතුයි. මේ සිහිය කියන කාරණාව කොයිතරම් හොඳට පින්කම් කරගෙන ගියත් හරියටම සිහිය තිබුණේ නැත්නම් ඒත් එයින් ලබන්න තියෙන කුසලයට වඩා අකුසල් ප්‍රමාණය වැඩි. සාමාන්‍ය සත්වයා සාමාන්‍ය පුද්ගලයා දවසේ ගත කරන පැය 24ම සිහියෙන් තොරව තමයි වැඩියෙන් ගත කරන්නේ. හැබැයි සිහි නැතුව ගත වෙන මොහොතක් මොහොතක් පාසා අපිට පිරෙන්නේ අකුසල්. මෙන්න මේ සිහිය කියන කාරණාව ජීවිතේට ඉතාම වටිනවා. පින්කමකට එළඹිච්ච වෙලාවෙත් සිහි තිබ්බේ නැත්නම් ආයි පිරෙන්න පටන් ගන්න අකුසල්මයි. සිහි තියෙන්න ඕනේ. මම මොකද්ද කරන්නේ? මම කොතෙන්ටද ඇවිල්ලා ඉන්නේ? මං කොහොමද කටයුතු කළ යුත්තේ? මනාව සිහි තිබිය යුතුයි. අපි උදාහරණයක් හැටියට කරුණ දෙකක් සාකච්ඡා කළොත් මොකද්ද ඒ සිහිය කියලා කියන්නේ? අපි කියමු මේ චෛත්‍ය රාජානන් වහන්සේ අභියසම පිරිසක් කංචුක පූජාවක් කරනවා. දැන් කංචුකේ දිග අරගෙන අපි වැඩමවාගෙන යනවා. අපි එක් කරගෙන ආපු පිරිස හැමෝම මේ කංචුකේ දිග අරනකොට ඇවිල්ලා අල්ල ගන්නවා. හැබැයි හැමෝම ඇවිල්ලා අල්ලගත්තා මේ චෛත්‍ය රාජයාට පළඳින කංචුකේ බොහොම දිගයි. දැන් කංචුකේ අග පැත්තට යනකොට කවුරුවත් නෑ අල්ලගන්න. ඒ පැත්තෙන් බිම ගෑවෙනවා. දැන් එතකොට අර අනිත් පිරිසකට කේන්ති යනවා. කෑ ගහනවා. අර පැත්තේ කවුරුවත් නෑ. බිම ගෑවෙනවා. දැන් කේන්ති ගියේයි. සිහි නැති හින්දා. එතකොට කංචුක පූජාවෙන් මට ලැබෙනවා මහ පිණ කුසලයක්. නමුත් ඒ අතරේ මට කේන්ති ගියා. කේන්ති ගියේකටත් මට පින් සිද්ධ වෙනවද? එතකොට මට සිද්ධ වෙන්නේ පව්. මං තීරණය කරනවා පහන් 100ක් පත්තු කරන්න. මං තනියම පහන් 100 පත්තු කරනකොට සෑහෙන වෙලා යනවා. ඒ නිසා මං කීප දෙනෙක් අඬ ගහ ගන්නවා. පහන් ටික පත්තු කරන්න. පත්තු කරගෙන යනකොට එක්කෙනෙක් පහනක් දෙකක් වට්ටනවා. මට කේන්ති යනවා. 198යිනේ කියලා. කේන්ති ගියපු ගමන් මොකද වෙන්නේ? පව් සිද්ධ වෙනවා. මේ වගේ මේ සිහිය කියන කාරණාව. මේ චෛත්‍ය රාජානන් වහන්සේ. මේ වැඩ ඉන්නේ ජීවමාන බුදුරජාණන් වහන්සේ. ඒකේ කාන්තයි සත්‍යයි. සම්මා සම්බුද්ධ රාජ්‍ය කියලා කියන්නේ සක්වලවල් කෝටි ලක්ෂයයි. මේ සක්වලවල් කෝටි ලක්ෂෙටම මේ වගේ සෑයවල් තියෙන්නේ එකයි. තවත් කොහෙවත් රත්නමාලි සෑයක් දෙව්ලොවවත් බඹලොවවත් නැහැ. එහෙනම් ඒ කොහෙවත් මෙවන් සෑයක් නැහැ වගේම මේ තරම් පූජනීය සෑයකුත් කොහෙවත් නැහැ. එමනම් මේ කෝටි ලක්ෂයක් සක්වලට තියෙන ජීවමාන බුදුරජාණන් වහන්සේ හා සමාන එකම චෛත්‍ය රාජානන් වහන්සේ තමයි මේ වැඩේ ඉන්නේ. අපිට සිහි තිබුණේ නැත්තම් අපි මේ මළුවේ වන්දනා කරන සමහර වෙලාවට ස්වාමීන් වහන්සේ කෙනෙක් දකින්නවා. දැක්කම දුවගෙන එළ වඳිනවා. වඳින්නේ බුදුරජාණන් වහන්සේ පිටුපාන. සිද්ධ වෙයිද? පව් සිද්ධ වෙනවා. ලොකු ස්වාමීන් වහන්සේ පොඩි ස්වාමීන් වහන්සේ වඩිනව පාරි. අපි යනවා වන්දනාවට. ගිහිල්ලා ලොකු ස්වාමීන් වහන්සේට වඳිනවා. වැඳලා ලොකු ස්වාමීන් වහන්සේට පිටුපාලා පොඩි හාමුදුරන්ටත් වඳිනවා. එතකොට ලොකු හාමුදුරන්ට මේක පෑවා. ආපහු පව් සිද්ධ වෙනවා. සිහි නෑ. මේ සිහිය කියන කාරණාව මේ කොයි තරම් දේවල් වලට මේක යොදන්න පුළුවන්ද? අපි මේ කාල වේලාවේ හැටියට මෙහෙම කිතියෙන් සාකච්ඡා කළාද? මේ සද්ධර්ම ශ්‍රවණය කරනවා. සද්ධර්ම ශ්‍රවණය කරන තැන ඉතා නිශ්ශබ්ද තැනක්. භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන හැටියට අපි කාල ഘോഷණය කරනවානේ. දේශනාව පටන් ගන්න කලින් දෙවියන්ට ආරාධනා කරලා කාල ഘോഷණය කරනවා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. මේ බණ අහන කාලයේ බව දැනගත යුතුයි. එහෙමනම් බණ අහන්න ලෑස්ති වෙනවා නම් යම් තැනක ඒ සියලු දෙනාම මොකටද සූදානම් විය යුත්තේ? බණ අහන්න සූදානම් විය යුතුයි. එතකොට මෙතන අනුකම්පාව කියන ප්‍රශ්නයක් මෙතන තියෙනවා. අනුකම්පාව නැතිකම.
බණ අහන්න සූදානම් වුණා නම් මගෙන් තව කෙනෙකුට කරදරයක් වෙන්න හොඳයිද? මගෙන් කිසි කෙනෙකුට කරදරයක් නොවිය යුතුයි. මේ දුවන පණින පුතඥන හිත මන් ධර්මයට යොමු කරලා හදාගත්තා. මනාව ධර්ම කාරණාව ශ්‍රවණය කර කර ඉන්නකොට අන් කෙනෙකුගේ කරදරයක් ඇති වුණොත් මගේ හිතේ පැත්තට සැඟල් එකපාරම මගේ හිතේ පැත්තට බිඳෙනවා. මේ බිඳිච්ච ගමන් මොකද වෙන්නේ? බිඳිච්ච ගමන් මට මේ කරදරේ නැත්නම් මගේ හිත බිඳුනේ යම් කෙනෙකුගේ යම් ක්‍රියාවක් නිසා. උන්ට එසෙනින් පව් පිරෙන්න පටන් ගන්නවා. ඒව සංසාරේ විපාක දෙන තැනක් තියෙනවා. එනම් ධම්ම ශ්‍රවණ කාලු බණ අහන්නම සූදානම් විය යුතුයි. බණ අහන අතරේ දුරකතන වලට සවන් දෙන්න ගත්තොත් එනම් මම ලෑස්තිලා තියෙන බණ අහන්න නෙමෙයි. බණ අහන අතරේ දුරකතන නාද වෙන්න පටන් ගත්තොත් මේ බණ අහන සියලු දෙනාට මේකෙන් විශාල බාධාවක් සිහින තින සමය වෙන්නේ මේ. මම මොකටද වාඩි වුනේ කියන කාරණාව දන්නේ නැහැ. මං කියන කම්පාව නැති කාරණාව තව එකක් කියලා. මම මේ උදාහරණය ටිකත්තේ මේ දරකතන නාද වෙන එක මෙතන ඕන තැනක වෙන නිසා. සිහින නැති නිසා. මං වාඩි වෙන්නේ මොකටද කියලා දන්නේ නැහැ. කොහොමද ඒක සංසාරේ විපාක දෙන්නේ? මේ සංසාරයෙන් එතෙර යන්න කවදා හරි දවසක අපි නිවන් දැක්ක යුතුමයි. එහෙම නැත්නම් කවදාවත් එතෙර ගියා වෙන්නේ නැහැ. මේ සතර පාය සරිසර ඉන්න තමයි වෙන්නේ. කවදා හරි දවසක මං දෙවන් අරමුණු කරලා බවුන් වඩන්න පටන් ගත්ත දවසක මට ආන් ඒ හිත චිත්ත සමාධිය ඇති කරගන්න පුදුම විදියට බාධා කරනවා. එයි අනුන්ගේ සමාධියට හරියට බාධා කළා. දාන ශාලාවක ධර්ම ශාලාවක සිල් ගත්ත කෙනෙකුට දාන වේලක් පිළිගන්න මින් යන වේලාවකවත් අපෙන් ඒ ඇයට කරදරයක් නොවෙන්න ඕනේ. දුරකතනෙන් කරදරයක් නොවෙන්නත් ඕනේ. සමහරලාට අපි දුරකතන වලින් බොහෝ වෙලාවට මතුවෙන්නේ ගීතමය හඬ. එතකොට අර සිල් ගත්ත කෙනාට ඒක ඇහුනට නම් සිල් කඩා ගන්නෙ නැහැ. නමුත් සිල් අරන් ඉන්න කෙනා කොහෙන්ද හඬ එන්නේ කියලා බැලුවොත් හැරිලා ඒ කියන්නේ යාගේ හිතේ හඬට ගියා කියන එකයි. එතකොට අර ගීත කියන කොටස බිඳුනා. කවුරු නිසාද බිඳුනේ? මම නිසා. එතකොට එයාගේ සිල් බිඳපු පාපේ මට විපාක දෙන්නේ නැද්ද? විපාක දෙන්නේ. මේ වගේ කාරණා ගොඩක් සාකච්ඡා කරන්න ඕනේ සිහි නැත්තම්. එහෙනම් මනස සිහියක් ඕන කොයි පිංකම කරන්නද? ඉතින් ඒ කාරණාවත් එහෙම කෙටියෙන් සිහිපත් කරලා තමන් සිල්වත් වෙලා දන් දී යුතුයි කියන කාරණාවත් මේ විදිහට සිහිපත් කරලා මේ දානයේදී භාග්‍යතුන් වහන්සේ ප්‍රභේද තුනක් දේශනා කරලා තියෙනවා. දාන දාස, දාන දායක, දානපති. එහෙනම් දාන දාස, දාන සහායක, දානපති කියලා සඳහන් කරනවා. දාන දාස තමන් භුක්ති විඳිනවට වඩා අඩුවෙන් අඩු මිහිරක් තියෙන අඩු වටිනාකමක් තියෙන දේවල් පූජා කරනවා නම් ඒකට කියන්නේ දාන දාස කියලා. ඒක මේ පුද්ගලයාට දන් දෙනකොට විතරද? ඒක භාග්‍යතුන් වහන්සේට දන් දෙනකොටත් එහෙමමයි. මෙතෙන්ට වෙලා දන් දෙනකොටත් ඒක එහෙමමයි. දාන දාසමයි. මේ දාණය අතිශයින්ම මහත්ඵල වෙන්නේ දානපතියාගේ දාණය. ඒ පුජ්‍යලයාගේ වත්පෝසත්කමේ හැටියට තමයි දානපති වෙන්න පුළුවන්කම තියෙන්නේ. මට පුළුවන්කම තියෙනවා නම් නෙළුම් මල් මිටියක් පූජා කරන්න. හැබෑවටම මට පුළුවන්කම තියෙනවා නෙළුම් මල් මිටියක් පූජා කරන්න. නෙළුම් මල් වලට වඩා අඩු මලුත් තියෙනවා. එනිසා මම මල් කඩේට ගිහිල්ලා ඉද්ද මල් වට්ටියක් ගන්නවා. නමුත් මට නෙළුම් මල් මිටියක් ගන්න පුළුවන්. මම ගන්න ඉද්ද මල් වට්ටියක්. එතකොට මේ මල් පූජාව දාන ප්‍රති වෙනවද දාන දාස වෙනවද? දාන දාස වෙනවා. මට පුළුවන්කම තියෙනවා නම් නෙළුම් මල් පූජා කරන්න මම දාස පෙච්ච පූජා කරනවා. එතකොට පුළුවන්කම තියෙනවා නෙළුම් මල් ගන්න. එහෙමනම් දාන දාස වෙනවා. මොකද නෙළුම් මල ඊට වඩා ඉහළ වෙනවා. ඒ වගේ හැම එකක්ම එහෙමයි. චෛත්‍ය රාජයා ගාවට ඇවිල්ලා සාමාන්‍ය සුවඳක් පූජා කරනවට වඩා
මට පුළුවන්කම තියෙනවා හොඳ වටින සුවඳ විලවුන් එකක් අරගෙන ඇවිල්ලා චෛත්‍ය වටේට පූජා කරන්න. භාග්‍යතුන් වහන්සේට සුවඳ පූජාවක් කරන්න. ප්‍රඥාව ලැබෙන මහ පින්කමක්. මට පුළුවන් එහෙම එකක් කරන්න. සමහරලාට මෙහෙම හිතුවු. විහාර මන්දිරේ චෛත්‍ය මළුව සුවඳවත් කරන්න මම සුවඳ විලවුන් එකක් අරන් දෙනවා. සුවඳ විලවුන් එකක් අරන් දෙනවා දැන් මංගව තියෙනවා. විදේශගත වෙලා ඉඳලා වාගේ ආපු මගේ මිත්‍රයෙක් මට ගෙන දුන්න සුවඳ විලවුන් එකක් තියෙනවා. මං අරගත්ත සුවඳ විලවුන් එකකුත් තියෙනවා. හැබැයි මිත්‍රයා ගෙන දුන්න එක ඉතාම සුවඳයි වගේම මිලෙන් ඉතා අධිකයි. මට හිතෙනවද මොකද භාග්‍යතුන් වහන්සේට පූජා කරන්න කියලා. අර ගෙන දුන්න එක පූජා කරන්න හිතුණොත් එහෙම හිතුණොත් මං දානපති වෙනවා. ඒක මට මේ ඊට වඩා වටින අඩු මම මෙහෙන් ගත්ත එක භාග්‍යතුන් වහන්සේට වුණොත් දාන දාස වෙනවා. බුද්ධ පූජාව තියන්න කියහම අපේ ගෙදර දානයක්. සාංගික දාන හතක් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි අද දෙන්නේ හයවෙනි සාංගික දානය. එතෙන්ට මේ සදහාතුක කරඬුව හෝ උතුම් පිළිම වහන්සේ නමක් ගෙදරට වැඩම්මුවත් නැතත් අපේ දානේ සාංගික වෙනවා මහා සංඝරත්නයේ වැඩ ඉන්න නිසා. සදහාතුක කරඬුව හෝ පිළිම වහන්සේ වැඩම්මුවොත් ඒක බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට දෙන දානයක් බවට පත් වෙනවා. බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට දන් දෙන්න එහෙමනම් ධාතු කරුණුව වැඩමෙවි බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්. එහෙමනම් අපි ධාතු කරුණුව වෙනුවෙන් භාග්‍යතුන් වහන්සේට පූජා කළ යුතු දානේ පූජා කළ යුතුයි. අපි ඒ විදිහටම පූජා කරනවද ධාතු කරුණුවට දානේ? අපි මෙහෙමත් හිතන්න ඕනේ. අපේ ගෙදරට අද විශේෂ අමුත්තෙක් එනවා. අපි විශේෂයෙන් සූදානම් වෙනවා ඒ අමුත්තට ආහාර වේල සපයන්න. සමහරලාට ගෙදර තියෙන පිඟාන ඒ තරම් හොඳ මදි නිසා අපි ඒ වෙනුවෙන් අලුත්ම පිඟන් අරගෙන එනවා. අලුත්ම කෝප අරගෙන එනවා. අත්විෂ්ණා වස්ත්‍ර නිදාන්නට අවශ්‍ය මේ ආහාර වේලට අවශ්‍ය විශේෂ දේවල් වෙන වෙනම අරගෙන එනවා. ඒ අර පුජ්‍යලයා ඉතා විශේෂ පුජ්‍යලයෙක් නිසා. එහෙමනම් බුදුරජාණන් වහන්සේට දාන වේල පූජා කරනකොට මේ ලෝකෙ සියලු දෙනාටම වඩා උන්වහන්සේ විශේෂ විය යුතුයි. මට පුළුවන් නම් යම් ක්‍රමයකින් කරන්න ඒ ක්‍රමෙම කළ යුතුයි. එහෙනම් ගෙදරට භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් කරඬුව වැඩමෙවුවොත් පිළිම වහන්සේ වැඩමෙවුවොත් භාග්‍යතුන් වහන්සේගේ දාන වේල භාග්‍යතුන් වහන්සේට පූජා කළොත් අතිශයින්ම මහත්ඵලයි. එහෙම නැත්නම් ඒ කුසලය අපිට හම්බ වෙන්නේ නැතුව යනවා. එහෙනම් මම බුද්ධ පූජාව හදන එක පිළිබඳව මොනතරම් විශේෂ අවධානයක් යොමු කළ යුතුද කියන කාරණාව අපි ආපහු හිතන්න වෙනවා. මේ මහත්ඵල වෙන විදිහයි මේ සඳහන් කරන්නේ. ප්‍රඥාවන්තයින්ට ඒ අනුව මහත් කුසල් රැස් කරගන්න. තාම භාග්‍යතුන් වහන්සේ ජීවමාන වැඩ ඉන්නවා. ඒ කාරණාව භාග්‍යතුන් වහන්සේමයි අපිට පැහැදිලි කළේ. මේ කොතනද භාග්‍යතුන් වහන්සේ මේක පැහැදිලි කරලා තියෙන්නේ? අත ගිහිල්ලා බලන්න කියලා. මහා පරිනිර්වාණ සූත්‍රයේ දීගේ නිකායේ දෙවනි පොතේ පළවෙනි නෙමේ දෙවනි පොතේ පිටුව 242 ඡේදය පළවෙනි ඡේදය භාග්‍යවතුන් වහන්සේගේ අන්තිම වචනේ හැටියට තමයි සඳහන් කරලා තියෙන්නේ. අන්න එතන භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා, මහණෙනි ඔබට පෙළවදන් දේශනා කළ ඔබේ ශාස්ත්‍රඥ වහන්සේ අතීතයට ගියා කියන කාරණාව නොසිතිය යුත්තක්. ඒ එසේ නොසිතිය යුතුමයි. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ අතීතයට ගියා කියලා හිතන්නම එපා කියලා භාග්‍යතුන් වහන්සේම පැහැදිලි කරනවා. ඒ කියන්නේ තාමත් භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නවා. නමුත් මේ ප්‍රකාශය අපි අද සාකච්ඡාවට ගන්නවා බොහොම අඩුයි. දෙවැනි උපදේශයකුත් භාග්‍යතුන් වහන්සේම දේශනා කරලා තියෙනවා. මාගේ යැවෑමෙන් පසු මේ ධර්මය සහ විනය ගුරු තත්ත්වයෙහිලා තබා ගන්න. හැබැයි ඒක දෙවැනි උපදේශයේ. පළවෙනි උපදේශයේ ඔබලාගේ ශාස්ත්‍රඥ වහන්සේ අතීතයට ගියා කියලා නොසිතිය යුතුයි. ඒ කියන්නේ මම බුද්ධාන්තරයේ පවතින තාක් කල් ජීවමානයි. ඒ ඇයි? අන්න එතන තමයි අනුකම්පාව තියෙන්නේ.
ලෝකෙ දුර්ලභම කාරණා පහක් පංචක නිපාතේ සඳහන් කරන අංගුත්තර නිකායි. පස්වෙනි කාරණාව තමයි කළගුණ දන්න කළගුණ සලකන අය මේ ලෝකේ හරි දුර්ලභයි. අංගුත්තර ටික නිපාතේත් මේක පැහැදිලි කරනවා දුර්ලභ කරුණු තුනක් පැහැදිලි කරන තැන එතනත් අන්තිම කාරණාව කළගුණ සලකන අය ලෝකේ දුර්ලභයි. එහෙනම් ටික නිපාතේත් පංචක නිපාතේත් දෙකේම මේ කාරණාව සඳහන් කරලා තියෙනවා. මේ ලෝකේ කළගුණ දන්න අය අතර ඉහළම කෙනා කවුද? පිළිතුරු කළගුණ සලකන්නන් අතර ඉහළම කෙනා තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ. අන්න ඒකයි අර ප්‍රකාශය කරලා තියෙන්නේ. ඇයි මේ චෛත්‍ය රාජයා වැඩ ඉන්නේ? ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ චෛත්‍ය රාජයාණන් වහන්සේ. මේ විශ්ව ධාතුවේ කොහෙවත් නැහැ කියලා සඳහන් කළේ ඒකයි. ස්වර්ණ වර්ණ වූ බුදුරජාණන් වහන්සේගේ ජීවමාන බුදුරජාණන් වහන්සේගේ මේ ශරීරය මේ චෛත්‍ය රාජාණන් වහන්සේ ඇතුලේ අද මේ දැනු වැඩ ඉන්නවා. එවන භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් තමයි අද මේ මහ පිංකම් මේ විශාල පිරිසක් රැස් කරගෙන නිමල් ජයතුංග මහත්මයා ස්වාමින් වහන්සේලාගේ අවවාද අනුශාසනා ඇතුව චෛත්‍ය රාජාණන් වහන්සේ ළඟට ඔබ එක් කරගෙන ආව කියලා කියන්නේ ඔබ ජීවමාන බුදුරජාණන් වහන්සේ ළඟට එක් කරගෙන ආවා. භාග්‍යතුන් වහන්සේගේ සුගන්ධ කුටියට ඔබ එක් කරගෙන ආවා. භාග්‍යතුන් වහන්සේගේ සුගන්ධ කුටිය ළඟ ඔබට බොහෝ පූජා පවත්වන දෙතුම අවස්ථාව සලසලා දුන්නා. මේ වැඩ ඉන්නේ ජීවමාන බුදුරජාණන් වහන්සේමයි. ඇයි ඒ අනුකම්පාව? මේ වැඩ ඉන්නේ වෙන දෙයක් නිසා නෙමෙයි. මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂයක මේ සංසාරේ සම්මා සම්බුද්ධත්වයේ විනයෙන් පාරමිතා පුරාගෙන යන අතර ඉන්නතිනේ උන්වහන්සේට බුද්ධ කාරක ධර්ම සම්පූර්ණ කරන්න ඔබත් මමත් මේ ලෝකේ ඉන්න හැමෝමත් පැම්පොදක් නම් දුන්නා නොඅනුමානයි. මත් සරලුවක් දුන්නා නොඅනුමානයි. එක වස්ත්‍රයක්වත් දුන්නා නොඅනුමානයි. එක ඖෂධයක් දුන්නා නොඅනුමානයි. උන්වහන්සේට ඒ බෝධිසත්ත්ව ධර්මයේ සම්පූර්ණ කරන්න ඔබ මා මොන තරම් උපකාර කරන්නදද? නමුත් භාග්‍යතුන් වහන්සේ සියලු බුද්ධ කෘත්‍ය නිමා කළා. උන්වහන්සේට එතෙන්ට එන්න මග හදාපු එහෙම නැත්නම් ඒ කාලේ උන්වහන්සේට උදව් කරපු දම්පැන් දුන්නේ ඔබයි මමයි තාමත් සංසාරේ. නමුත් භාග්‍යතුන් වහන්සේ අපිට පිහිට වෙන්න තමයි මේ සරුවඥ ධාතුන් වහන්සේලා ලෝකේ ඉතිරි කරලා තියෙන්නේ. අදිෂ්ඨානක ලේකයි ධාතුන් වහන්සේලා විශේෂයෙන්ද. පුංචිම ධාතුන් වහන්සේලා අබෑට වගේ. ධර්මයේ සඳහන් කරන්නේ අබෑටයක් වගේ. සමන් කැකුළු පාටයි කුඩා ධාතුන් වහන්සේ. ඕනතරම් වන්දනාවට ගිහිලා දැකලා තියෙනවා මේ අය. අපි ධාතුන් වහන්සේලා වඳින්න කොතන හරි තැනක සඳහනක් තිබුත් අපි යනවා. ගිහිල්ලා අපිට මහලුකු හැඟීමක් එනවද? ඒ ධාතුන් වහන්සේ දැක්කහම ජීවමාන බුදුරජාණන් වහන්සේ දැක්ක කියලා ඔබේ සර්වාංගයේ පිනා යනවද දැක්කට පස්සේ? ඒ කියන්නේ අපි ගාව ශ්‍රද්ධාව හුඟක් මදි. ඒකයි අපි තාම මේ සංසාරේ යන්නේ. ඒ ධාතුන් වහන්සේට ඔබ දකින අබෑටයක් වගේ ධාතුන් වහන්සේට තියෙන බලය කොච්චරද කියලා දන්නවද? මං කිව්වා බුද්ධ රාජ්‍ය සක්කලවල් කෝටි ලක්ෂයයි කියලා. සක්කලල් කෝටි ලක්ෂයක් කියන්නේ ඉරවල් කෝටි ලක්ෂයක් පායනවා, හඳවල් කෝටි ලක්ෂයක් පායනවා මේ රාජ්‍ය ඇතුළේ, බුද්ධ රාජ්‍ය ඇතුළේ. මනුස්ස ලෝක කෝටි ලක්ෂයක්ම තියෙනවා බුද්ධ රාජ්‍ය ඇතුළේ. අපි විතරක් නෙමෙයි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයෝ. එහෙමනම් මේ කෝටි ලක්ෂයක් සක්වලටම ඉතුරු වෙලා වැඩ ඉන්නේ මෙන්න මේ අබෑටයක් වගේ එක ධාතුන් වහන්සේ නමක් විතරයි නම් මේ ධාතුන් වහන්සේ මේ කෝටි ලක්ෂයක් සක්වලේ වැඩ ඉන්නා තාක්කල් වෙනත් බෝධිසත්වෙක් කවදාවත් බුද්ධත්වයේ වෙනුවෙන් මේ සක්වලේ මේ කෝටි ලක්ෂයක් සක්වලේ පහළ වෙන්නේ නැහැ. කිසිම පසේ බුදුරජාණන් වහන්සේ නම පහළ වෙන්නේ නැහැ. හේතුව මහරජුරෝ තාමත් රාජ්‍යයේ වැඩ ඉන්නවා. රජෙක් රාජ්‍යයේ වැඩ ඉන්නවා නම් තව රජෙක්ගේ රාජ්‍යයට එන්නේ නැහැ. එමනම් මේ ධාතුන් වහන්සේ මොන තරම් බලවත්ද කියන එක තේරෙනවා. කෝටි ලක්ෂයක් සක්වල නියෝජනය කරනවා. ටිකක් නෙමෙයි තවත් බුදු වෙන උත්තමයෙක් පහළ වෙන්න තියෙන අවස්ථාව මගේ හිරල තියෙන නිසා.
එහෙමනම් ඒ ධාතුන් වහන්සේ අපේ ගෙදරට වැඩමෙව්වොත් මොන හරසරින් අපි පිළිගත යුතුද? අද ජීවමාන බුදුරජාණන් වහන්සේ වඩිනවනම් මම මගේ ගෙදර පිළියෙල කරන්නේ කොහොමද? බුද්ධාසනේ පිළියෙල කරන්නේ කොහොමද? උන්වහන්සේ වැඩ ඉන්න සුගන්ධ කුටියට යන්නේ කොහොමද? උන්වහන්සේ වැඩ ඉන්නේ මේ මළුවට එන්නේ කොහොමද? මේ කාරණාව හිතලා ඇවිල්ලා ශ්‍රද්ධාවෙන් සීලෙන් දන ගහලා වැඳුත් අන්න ඒ පුජ්‍යලයට පවා අප්‍රමාණ වූ දිව්‍ය මානසික සැප සම්පත් උදා වෙනවා කියලායි සඳහන් වෙන්නේ. ජීවමාන සංඥාව අරගෙන එහෙමනම් සීලය දානෙට ඉතාමත් අවශ්‍යයි. සිල්වතුන් උදෙසා දන් දුන්නත් අද දානෙ ජීවමාන බුදුරජාණන් වහන්සේට මේ පින්නතුන් පූජා කළේ ඊළඟ පසු දාන කුඩි පූජාවල් මේ සියල්ලම අභිගාව සිල් නැතත් ප්‍රතිග්‍රාහකයා සීලවන්ත නම් ඒත් අපිට කුසලයේ ඉතාම මහත්ඵලයි. අන්ත අභිගාව සීලය අවශ්‍ය කාරණාවක් අපේ සංසාර මගට. ඉතද අපි පූජාවල් කිරි භාග්‍යතුන් වහන්සේට ශ්‍රද්ධාවෙන් උපය සපයාගත් දේ තමයි මේ දායක පිරිස පූජා කළේ. ධාර්මික උපය සපයාගත් දේ තමන්ගේ ශක්තියෙන් තමන්ගේ ව්‍යාපාර කටයුතු වලින් ධාර්මිකව සොයාගත් දේ පූජා කළා, ශ්‍රද්ධාවෙන් පූජා කළා. මේ මහ පිංකම කරහම අපිට පින් සිද්ධ වෙනවා, මේ සංසාරයෙන් එතර යන්න අවශ්‍ය කුසල් වැඩෙනවා කියන කාරණාවෙන් කර්මයේ කර්මඵල විශ්වාසයේ ඇතුව මේ පිංකම සිද්ධ කළා. එහෙමනම් ඒ කාරණා ටික තුළ මේ ගාථා ධර්මයේ සඳහන් කරපු කරුණු සියල්ලම අපි සම්පූර්ණ කළා. එහෙම සම්පූර්ණ කළා නම් තං වේදානං විපුල පරන්ති භූමි. අන්න ඒ දානේ මහත්ඵලයි, මහානිසංසදායකයි. එහෙමනම් අපි මේ ගත කරපු කාලයේ, කැප කරපු කාලයේ ඊටාම අර්ථ සම්පන්න වෙනවා. මේ ගත කරපු කැප කරපු කාලයේ මේ අත්හැරීම කරලා තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ විසින් සියලු දෙනාම අත්හැරීමක් අද මේ පින්කමට ආවේ ගෙදර වැඩ නැතුව නෙමෙයිනේ. තව බොහෝ රාජකාරී නොතිබ්බා නෙමෙයිනේ. ඒ සියල්ල අතහැරලා ආවේ භාග්‍යතුන් වහන්සේ විසින්. එහෙනම් භාග්‍යතුන් වහන්සේ විසින් මහ පුදුම අත්හැරීමක් මේකෙලේ. ඒ අත්හැරීම සීලේ මතම ඉඳලා අත්හැරියා නම් ඒක කොයිතරම් මහත්ඵල වේද, මහානිසංස වේද. ඒ කාරණාව සිහිපත් කරලා මේ දානය කියන කාරණාව මොන තරම් සිහියෙන් කොයි තරම් සම්පූර්ණ කරගත යුතු කාරණාවක්ද කියන කාරණාව යම් ප්‍රමාණයකින් අවබෝධ කරගෙන ඔබ සිදු කරන සෑම පරිත්‍යාගයක් සෑම දානයක්ම මහත්ඵල මහානිසංසදායක වෙන විදිහට දාන දාස වෙන්නේ නැතුව, දාන සහායක වෙන්නේ නැතුව ශක්ති ප්‍රමාණයෙන් දාන ප්‍රතිම වෙන්නේ දන් දෙන්න පුළුවන් නම් අවශ්‍යතාවයේ සම්පූර්ණ කර කර දන් දෙන්න පුළුවන් නම් ඒතරම්ම මහත්ඵලයි. ඒක සංසාරයේ මේ විදිහට විපාක දෙනවා. අපි කරන විදිහටම අපිට විපාක දෙනවා. එහෙමනම් අද සිදු කරගත්ත මේ මහානිසංසදායක ශ්‍රේෂ්ඨ පින්කමින් ලද සියලුම පුණ්‍ය ධර්මයන්ුත් මේ වෙලාවේ සද්ධර්ම ශ්‍රවණය කරලා රැස් කරගත්ත සියලුම පුණ්‍ය සම්භාර ධර්මයන්ුත් අපි සියලු දෙනාගේම සංසාර විමුක්තිය සඳහා පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරා. මෙතන මේ පින්කම් මාලාවේ ප්‍රධාන අරමුණ හැටියට සිහිපත් කරනවා විශේෂයෙන් ධර්මදේශනාවේ දායකත්වයේ පින්කමේ දායකත්වයේ දරන්නේ KM නිමල් ජයතුංග මහත්මයා, ජයපාය පිදුරුවැල් උහුමියේ කියන ලිපිණෙහි පදිංචි. උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා මියගිය පියවරුන් දෙදෙනාට, මෑණිවරුන් දෙදෙනා වන DM කරුණාවති, RM පුංචිමණිකා යන මෑණිවරු දෙදෙනාට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම. සුමේද නන් එදිරි මහතාගේ මිය පරලෝගිය පියාණන්ට හා ජීවතුන් අතර සිටින මෑණියන්ට හා බිරිඳගේ දෙමව්පියන්ට පින් අනුමෝදන් කිරීම. මේ පින්කම සංවිධානයට නොයෙක් ආකාරයෙන් උදව් උපකාර කළ විශේෂයෙන් බුද්ධ පූජා කටයුතු තැන්පත් කරන අවස්ථාවේ ඒ කටයුතු සිද්ධ කරගන්න මේ සියලු දෙනාටම මහත් අනුකම්පාවෙන් උපකාර කළ භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් වන්දනාමාන කරවමින්
පුද පූජාවන් තැන්පත් කරන්න වන්දනා කරවන්න කටයුතු සංවිධානය කරගන්න උදව් කළ අවසරයි ගාලවැවේ ඥාන විමල ස්වාමින් වහන්සේට විශේෂයෙන් පුණ්‍යානුමෝදනා පූර්වක ස්තුති කරන අතර අඹහැර අවසරයි ගුණරත්න ස්වාමින් වහන්සේ ඒ වගේම මේට දායකත්වය ලබා දෙන ලද උහුමීය අඹහැර හම්බාර පුදුරුවැල්ල කරගහ ගෙදර බුළුපිටිය ගිනිපෙන්ද මඩවල කියන විහාරස්ථානයන්හි වැඩ සිටින මේ ස්ථානයට වැඩම කොට වදාළ ගරුතර මහා සංඝ රත්නයේට සහ ප්‍රදේශවාසීන්ට රත්නත්‍රේ ආශිර්වාදයෙන් නිදුක් බව නිරෝගී බව චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීමත් විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කරනවා ස්වර්ණමාලි චෛත්‍යරාමාධිපති අවසරයි පල්ලේගම හේමරතන නායක ස්වාමින් වහන්සේටත් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් නිදුක් බව නිරෝගී භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා පින්කමට සහ සම්බන්ධ වෙච්ච ලොකු කුඩා ඔබ සියලුම දෙනාට මේ පින් අනුමෝදන් කරනවා විශේෂයෙන් චෛත්‍ය රාජානන් වහන්සේ ආරක්ෂා කරගෙන මේ බුද්ධාන්තරයේ පවතින තාක්කල් චෛත්‍ය රාජයා වැඩ ඉන්න තාක්කල් මේ ස්ථානයේ ජීවමාන බුදුරජාණන් වහන්සේට ආරක්ෂාව සපයමින් වැඩ සිටින සුවිශේෂී වූ දිව්‍ය රාජානන් වහන්සේ විශාල රූප ඒ මහෝත්තමයන් වහන්සේටත් පින් අනුමෝදන් කරවමින් මේ පුණ්‍ය භූමිය අප්‍රමාණ දෙවි බඹුන්ගෙන් නිරන්තරයෙන් පිරී ත්‍රී යන තැන ඒ සියලුම දිව්‍ය රාජ මණ්ඩලයටත් බ්‍රහ්ම රාජ මණ්ඩලයටත් පින් අනුමෝදන් කරවමින් සියලුම දෙනාට ඉතාම ඉක්මන් භවයක ඉතාමත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය අවබෝධයෙන් සැනසෙන්න මේ මහා කුසලයේ පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරමි. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං දේවෝ අස්සතු කාලේන සස්ය සම්පත්ති හෝතු ච පීතෝ